සුබ උදෑසනක් වේවා. කැලෑ කොරාල අද මේ ඇවිල්ලා ඉන්නේ වලවේනින්ම රක්ෂිතට. ඔයගොල්ලන්ට සුවිශේෂී වැල් වර්ගයක් පෙන්වන්න තමයි ඉන්නේ. මේ මං අතේ තියන් ඉන්නේ මේ උඩ කොළ පෙන්වන්න පොඩ්ඩක්. කළු බඹර වැල් කියන වැල් විශේෂය. මේක තෙත් කලාපයට ආවේණික සුවිශේෂී වැල් විශේෂයක්. මොකද මේකෙන් විවිධ රෝග සඳහා සිංහල ආයුර්වේදයේ බේත් සාදනවා. කළු බඹර වැල්. ඒ එක්කම මෙතන මං ඊයේ වීඩියෝ එක කරා. මෙතන තියෙන්නේ වේකෙයියා වැටකෙයියා කුලේ ශාකයක්. වැටකෙයියා කුලේ වේකෙයියා කියන ශාකය මෙතන තියෙනවා. ඒත් එක්කම මෙතන උඩ තියෙනවා ගිනිහොට කියන ශ්‍රී ලංකාවට ආවේණික ගස් විශේෂයක් තියෙනවා ගිනිහොට කියලා. මේ ගිනිහොට විශේෂය තමයි ඔයාලා මේ දකින්නේ. ඉතින් මේ සුන්දර පරිසරයේ තෙත් කලාපීය සුන්දර පරිසරයේ රසය විඳ ගනිමින් අපි ඉදිරියට ගමන් කරනවා. ඕගොල්ලන්ට අර පැත්තට දැන් රසිකලාවක් ගන්න. ඔයගොල්ලන්ට තවත් රසවත් අත්දැකීම් ලබා දෙන්න තව අපි උඩට ගමන් කරනවා. ලංකාවට සුවිශේෂී ශාක පරිසර පද්ධතිය සතා සිව්පාව තුළින් නැවත හමු වෙමු..